ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක්. ජීවිතේ හැම දවසකම අපි යම් දෙයක් පිළිබඳ දැනුමක් ලබා ගන්නවා. මේ දැනුම අපි කියවීමෙන්, එහෙම නැත්නම් පෙනීමෙන්, එහෙම නැත්නම් ජීවන අත්දැකීම් තුලින් වගේ දේවල් වලින් ලබා ගන්නවා. හැබැයි ඔබ දන්නවද විධිමත් ලෙස අපි මේ දැනුම, එහෙම නැත්නම් අධ්‍යාපනය ලබා ගැනීම තුලින් කොයිතරම් දුරට එය වැදගත් වෙනවද අපේ ජීවිතේ ඉදිරි ගමන සඳහා කියලා. විශේෂයෙන්ම පාසල් කාලය තුල සාමාන්‍ය පෙළ, උසස් පෙළ මේ කඩේම් දෙක අපිට සාර්ථකව නිමා කරගන්න හැකියාව තියෙනවා නම් එතනදී අපේ ජීවිතයේ තවත් තැන්වලට, තවත් අත්දැකීම් වලට, තවත් බාධක මැද්දෙන් අපි යද්දී අපිට ඉතාමත්ම වැදගත් වෙනවා මේ සාමාන්‍ය පෙළ සහ උසස් පෙළ ඉතා ඉක්මනින් අපි ජයග්‍රහණය කිරීම. මේ වෙනුවෙන් මේ වැදගත්කම හඳුනාගත්ත අපි ජාතික නාලිකාව මගින් ඔබට ජාතික පාසල හැම දිනකම සවස 4ට රැගෙන එනවා. අද අඟහරුවාදා දිනේදී අපි ජාතික පාසල මගින් කතා බහ කරන්නේ ඉංග්‍රීසි විෂය සම්බන්ධයෙන් 2023 වර්ෂයේ සාමාන්‍ය පෙළ උදෙසා. ඉතින් මේ වෙනුවෙන් අපිට සම්පත් දායකත්වය දක්වනවා නිෂා රත්නායක ගුරු මහත්මිය කොළඹ 7 තර්ස්ටන් විද්‍යාලයේ අධ්‍යාපනය ලබා දෙන. අයිබෝන් ඔබතුමියට. Sajini. Dear children, we welcome you all to our program. And Sajini, we hope that all our students can remember that we discussed and explained them well about the structure of the paper last week. අපි ගිය සතියේ පටන් ගන්නකොට දරුවනි ඔබට මතක ඇති මමත් රංගන සර් අපි දෙන්නම සහභාගී වෙලා ගිය අඟහරුවාදා දවසේ ඔබට පැයක කාලයක් පුරා හොඳ අවබෝධයක් ලබා දුන්නා කියලා අපි විශ්වාස කරනවා. මේ පේපර් එකේ ප්‍රශ්න පත්‍රයේ ව්‍යුහය ස්ට්‍රක්චර් එක මොකක්ද කියන එක. ඒත් එක්කම අපි පොදුවේ ඔබට උපදෙස් මාලාවක් ලබා දුන්නා අපි කොහොමද 2023 මේ අපේ සාමාන්‍ය පෙළ විභාගය සඳහා සියලුම විෂයන් වලට සූදානම් වෙන්නේ කියලා දල අදහසක් එක්ක සචිනි. So and we promised you that we would discuss each and every test, every question on this paper from this week. So we are going to keep or make true that promise. Then අද ඉඳලා දරුවනේ අපි ඔබට ලබා දීපු පොරොන්දුව ඉෂ්ට කරමින් මේ එක ටෙස්ට් එක කොහොමද අපි මේ papers දෙකේ තියෙන ටෙස්ට් 16ට මුහුණ දෙන්න කියන එක තමයි කතා කරන්නේ. ඒත් එක්කම we are going to give you some words to improve your vocabulary from today. So we can ask them to get a book and to get a pen and get ready to learn with us. Yes, Sajini. Shall we move on to the lesson? Is there anything to ask? කහන්න මොන හරි තියෙනවද? ගුරුතුමී මේ අද අපි උගන්වන දේවල් වලින් කොයිතරම් වැදගත්කමක් තියෙනවද? දැන් සජිනි අපි අද කතා කරන්නේ O level paper එකේ ඉංග්‍රීසි ප්‍රශ්න පත්‍රයේ පළවෙනි කොටසේ. first paper එකේ test number 1 and 2. කොහොමද test number 1 and 2 මාස්ටර් කරන්නේ කියන එක. එතකොට සජිනි අපේ ජාතික පාසලේ ප්‍රධානම අරමුණ තමයි ඕනම දුෂ්කර ප්‍රදේශයක ඉන්න ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න අවම සම්පත් ප්‍රමාණයක් තියෙන දරුවෙකුට උනත් අපි කොහොමද මේ විෂය සමත් වෙන්නේ? එස් සාමාර්ථයක් හා එතනින් එහාට අපි කොහොමද යන්නේ කියන එක කතා කරන්නේ. එතකොට සජිනී අහපු එක හරි වටිනවා. මොකද මේ ෆස්ට් පේපර් එක තමයි දරුවනි ඔබට හොඳට මැනේජ් කරගත්තොත්, කළමනාකරණය කරගත්තොත් ඔබව ලේසියෙන්ම එස් සාමාර්ථයට සහ එතනින් එහාට තියෙන සාමාර්ථ වලට ඔබව ලේසියෙන්ම අරගෙන යන පේපර් එක වෙන්නේ. මොකද ෆස්ට් පේපර් එකේ අපි දන්නවා ස්ට්‍රක්චර් එක මේ ප්‍රශ්න 8න් ප්‍රශ්න 6ක්ම තියෙන ඉතාම ලෙහෙසියෙන් උත්තර දෙන්න පුළුවන් වෙන විදිහට. එතකොට මේ ප්‍රශ්න 6 මැනේජ් කරගත්තොත් ඔබට පුළුවන් ඉතාම හොඳ ලකුණකට ගිහිල්ලා සෙකන්ඩ් පේපර් එකේ ඔබට ගන්න තියෙන ඉතුරු ලකුණු ටිකත් අරගෙන හොඳ සාමාර්ථයකට යන්න. ඉතින් if you are willing to get a simple pass to this language or this subject, it is better to master this paper 1 again and again. Do many parts of this paper 1. ඒ නිසා මම සරලවම දරුවන්ට දෙන උපදෙස තමයි යම් කෙනෙක් ඊටාම දුර්වල මට්ටමක අපි කියමු ඒ ස්ටෑන්ඩඩ් එකෙන් පොඩක් අඩුවෙන් ඉන්නවා නම් paper 1 වැඩිපුර කරන්න. paper 1 කරන්න දරුවනි ඕගලන්ට එක දෙයක් පැහැදිලි වෙනවා. ඉංග්‍රීසි paper එක අමාරු නැහැ කියන එක. ඇත්තටම අපි 3 වසරේ ඉඳලා ඉගෙන ගත්ත වචන ඒත් එක්කම අපි 6 ඉඳලා ඉගෙන ගත්ත grammar සහ patterns මේ දේවල් තමයි ගොඩක් වෙලාවට සරලවම first paper එකේ අහලා තියෙන්නේ එදිනෙදා භාවිතයත් එක්ක. ඒ නිසා first paper එක යම් කෙනෙක් මාස්ටර් කරනවා නම් ඉතා හොඳින් එයාට කිසිම බයක් නැතුව විභාගයේ සමත් වෙන්න හොඳ අවස්ථාවක් තියෙනවා. ඒ නිසා test 1 and 2 කියන එක
අද අපි කතා කරන කොටස ඊටාම වැදගත්. හොඳයි ගුරුතුමිය. අපි දැන් ඒත් එක්කම කතා කරගෙන යන් පුතේ අපේ පේපර් එකේ ඔයගොල්ලෝ දන්නවා කොහෙවත් මේ ලකුණු දෙකෙන් වැඩි වෙලා එහෙම එන තත්වයක්. එහෙම නැත්නම් 200ට හැදිලා ඒක දෙකට බෙදලා 100 හැදෙන එහෙම තත්වයක් නැහැ. You are given all the 100 marks to your hands with the paper. පේපර් එකත් එක්ක දරුවනේ ඔයගලන්ට ලකුණු 100ම හම්බෙනවා. එතකොට මේකේ තියෙන ලකුණු 100 එකතු කරගෙන යන එක තමයි අපිට තියෙන්නේ. ඒ නිසා even a single mark is very important. එක ලකුණත් හරිම වැදගත්. ඒ නිසායි අපි test number 1 and 2 සමහර දරුවෝ හිතනවා ඇති ඒක ගොඩක් අමාරු නෑ කියලා. හැබැයි ඒකත් හරියට මාස්ටර් කරගෙන එක ලකුණක්වත් අපෙන් drop වෙන්න, ගිලිහෙන්න නොදී අරගෙන යන්න තමයි අපි උත්සාහ කරන්නේ. So let's go to this. So we know that everyone is very much aware of the structure of this test 1. අපි ඉස්සෙල්ලාම යන් test 1 වලට. එතකොට පළවෙනිම ප්‍රශ්නේ. අපි බැලුවොත් පහුගිය අවුරුදු ටිකේ අවුරුදු 10ක විතර අතීතයේ අපි පොඩ්ඩක් බැලුවොත් past papers එක මේ test number 1 එක base වෙලා තියෙන්නේ reading වලින්. ඒත් එක්කම reading වලට attach කරලා තියෙනවා ඔබේ day to day language usage එක. කියන්නේ general knowledge එක. ඉංග්‍රීසි භාවිතය ගැන සජිනි දැන් අපිට දකින දේවල් වලින් උනත් යමක් ඉගෙන ගන්න පුළුවන්. කොච්චර අපිට general knowledge එකක් තියෙනවද කියන එක තමයි මේ reading වලට එකතු කරලා පොඩි matching activity එකක් විදිහට ඕගලන්ට අරගෙන අවිලා තියෙන්නේ අවුරුදු ගාණක් තිස්සේ. So when we go to the past papers we can see that it's a reading question. Very easy. You have to match the things accordingly. So let's look at the first one, first test. So all these questions are taken from model papers and past papers. So this will be a good practice for everyone, those who are trying their best to achieve a good mark. ඔක්කොම ප්‍රශ්න අරන් තියෙන දරුවනේ model papers සහ past papers වලින්. එතකොට ඕගලන්ට බලන්න පුළුවන් මේ ප්‍රශ්නය හැදෙන රටාව. දැන් සජිනී අපි රටාව දන්නවා නම් මේ රටාවට මේ ප්‍රශ්නේ එන්නේ කියලා අපිට ලෑස්ති වෙන එක ලේසියිනේ. So that is it. So let's go to this. Look at the following signs and match them with the correct instructions given below. Write the correct letter in the box. The first one is done for you. Signs, match them with the correct instructions. What are signs? S-I-G-N-S signs. එහෙමත් නැත්නම් තවත් පුරුදු විදිහට කිව්වොත් signals නේද? Signals, signs, what are they? සංඥා. එහෙනම් අපිට පළවෙනි ප්‍රශ්නය මේ ලැබිලා තියෙන්නේ රූපයක් දීලා ඒ රූපේ තියෙන image එක රූපය match කරන්න අදාළ instructions එක්ක. So this is very easy. The most important thing is you should have this general knowledge. පින්තූරේ බලලා match කරගන්න දැනුම වගේම signs or symbols, signals. සංකේත දුන්නොත් සංඥා දුන්නොත් දරුවනි ඒවා පිළිබඳ යම් අවබෝධයක් ඔබට තියෙන එක ඊටාම වටිනවා. So look at this. We'll go to the question. Now look at this. You are given some signs. ඔබ දැකලා ඇති විවිධ භාණ්ඩවල පාරේ මග තොටේදී එහෙම නැත්නම් යම් යම් ස්ථානවල මෙන්න මේ signs මේ symbols තියෙනවා. මේ වයින් අපිට දෙන්නේ යම් උපදේශක්. අපි බලන්න ඕන මේ උපදේශ දීලා තියෙන instruction එක අපි කොහොමද match කරගන්නේ කියලා. So if we take the first one, it is given. First one is done for you. මේවා හරි ලේසි සජිනි. මේකට අපිට දැන් එකම දේ clue එක. ඉංගි වචනය. මොකද්ද ඉංගි වචනය කියන එක දැනගන්න එක. ඒක දැනගත්තට පස්සේ අපිට හරි ලේසි පින්තූරයට ගැලපෙන වචනයත් එක්ක පින්තූරය match කරගන්න. So look at this. First one is අපිට කියනවා keep dry. මේ බලන්න. keep dry. It's given. දැන් dry කියලා කිව්වම අපි දන්නවා dry කියන්නේ වේලෙනවා කියන එක. නේ? වේලිලා තියෙන්න ඕන. keep dry. එහෙනම් වියලිව තබන්න. So you can see the thing which goes with that is F. It's given. මේ බලන්න වැස්සෙන් ආරක්ෂා කරලා තියෙනවා. කුඩයක් ඉහළලා rain drops වලින් ආරක්ෂා කරලා තියෙනවා තමයි symbol එක. That says keep dry. So the answer is F. Hope you can understand that. Answer is F. Next one. Slippery road ahead. What is slippery? Slippery කියලා කියන්නේ slippery කියන්නේ දරුවනේ ලෙස්සන සුළු. ලෙස්සන සුළු අපි කියන්නේ සමහරට අඩිය තිබම ලෙස්සලා යන්න ඉඩ තියෙනවා.
slippery. Slippery rod ahead. Ahead කියලා කියනවා සචිනි ඉදිරියෙන්. ahead කියන්නේ ඉදිරියෙන්. එහෙනම් ලිස්සන සුළු rod එකක් මාර්ගයක් ඉදිරියෙන්. එහෙම වෙන රූපයක් ඔබට පේනවා වාහනයක් එනවා මාර්ගය ටිකක් ඇද වෙලා ගිහිල්ලා පෙන්නන්නේ. that is a slippery rod. So that should be E. ඒ කියන්නේ E කියන එක තමයි මෙතනට එන්න ඕන උත්තරය. If I write that, that should be E. Then narrow bridge ahead. Narrow bridge ahead. What we call narrow? Narrow කියන්නේ දරුවනේ. Narrow කියන්නේ පටු කියන අදහස. අපි කියනවා සමහර ලාවට බොහොම පටු අදහස් තියෙන එක narrow minded කියලා. දැන් අපේ දරුවොත් සමහර වෙලාවට බොහොම පටු අදහසක ඉන්නවා ඉංග්‍රීසි පේපර් එක අමාරුයි කියලා සචින්. හැබැයි ඇත්තටම ඉංග්‍රීසි පේපර් එක අමාරු නෑ කියලා තේරෙනවා මේ වගේ අමාරු නෑ හැබැයි වැඩ කරන්න ඕන. වැඩ කරන්න ඕන. මහන්සි වෙන්න ඕන, ප්‍රැක්ටිස් කරන්න ඕන සචින්. ඒක තමයි ඉම්පෝටන්ට්ම දේ. දැන් බලන්න narrow කියන්නේ පටු, bridge කියන්නේ දරුවනේ පාලම. බලන්න පාලමක sign එකත් එක්ක rod sign එකම දීලා තියෙනවා. narrow bridge ahead. So that is A. ඔයගලන්ට පේනවා ඇති බොහොම කල්පනාවෙන් අපි මේවා තෝරගත්තොත් අපිට උත්තරවලට යන්න පුළුවන්. අපි යන් ඊළඟ එකට. බලන්න question number 4 of that. No trespassing. What is trespassing? සජිනී ඉංග්‍රීසි day to day language එකක් විදිහටත් අර general usage එකටත් ඕනනේ ජීවන නිපුණතාවයක් විදිහට. දැන් කොළඹවට එහෙම විශේෂයෙන් යනකොට සමහර ඉඩම් මසල තාප්ප වලින් වට කරලා සමහරලාට ලොකුවට කම්බි කණු ඇදලා ගහලා තියෙනවා මේ සජිනී මේ වගේ දෙයක්. no trespassing. ඒ කියන්නේ අනවසරයෙන් ඇතුළු වෙන්න බෑ. එතකොට දරුවනේ හැම ටෙස්ට් එකකම යම්කිසි challengeable question එකක් තියෙනවානේ. යම්කිසි challengeable part එකක්. ඒක challenging. එතකොට මේ question එකේ trespassing කියන එක නොදන්නවා නම් ඔබට ඒක ටිකක් attempt කරන්න අමාරුයි. ඒ වෙලාවට අපි යන්න ඕනේ ඊටු ටිකට. හරි. අපි බලමු අපි ටික හොයාගන්න බෑ අපි දන්නේ නැහැ කියලා trespassing. Let's go to the next one. Don't walk on lawn. Don't කිව්වම අපි දන්නවා don't එපා. එතකොට walk කිව්වම ඇවිදින්න. ඇවිදින්න එපා. lawn කියලා අපි කියනවා තන බිමට. විශේෂයෙන් when you enter to a park or a neatly kept park, there they have mentioned this symbol. They have published this. This is don't walk on lawn. ඔබට පේනවා මේ තන පිට්ටනියක් වගේ දීලා ඒක උඩ අඩිය තියන්න එපා. don't කියන symbol එක දීලා තිනවා. So we can say that is B. ඒ කියන්නේ මේක D. දැන් මම ඔයගලන්ට trespassing එක චුට්ටක් තිබ්බා. මම කියලා දුන්නත් මම ඒක පොඩ්ඩක් තිබ්බා. Next one, handle with care. Handle with care කියන්නේ what is it? ඒ කියන්නේ අපි බොහොම පරිස්සමෙන් තමයි යමක් හසුරවන්න ඕන. Sometimes when we are unloading goods, අපි සමහර තැන් වලින් අපි හිතමු කොහේ හරි වාහනකින් ගෙනාවු බඩු ටිකක් we have to unload. In that case, we have to handle it with care. ඊටාම ප්‍රවේශමෙන් පරිහරණය කළ යුතුයි. So in that it is given. මේ බණ අත්වල බොහොම පරිස්සමෙන් තියෙන බව හඟවන sign එක තියෙනවා. That is C. ඉතින් මේ විදිහට අපි මේ ටික උත්තර දාගත්තම ඔබ නොදන්නව නම් trespassing කියන එක මේ බලන්න පුද්ගලයෙක් ඇඳලා හරහට ඉර ඇඳලා තියෙනවා ඇතුළු වීම තහනම්. ඒ කියන්නේ trespassing. No trespassing. අනවසරයෙන් ඇතුළු වීම තහනම්. That is D. සජිනි දැන් අපිට මෙහෙම බැලුවම තේරෙනවා නේද මාස්ටර් කරගන්න එක එච්චර අමාරු නෑ. Shall we move on to the other one? හොඳයි. Yes, we'll go to the other one. බලන්න. Match each description with the following symbols. දැන් කලින් ටෙස්ට් එකේ පුතේ ඒක දීලා තිබුණේ signs කියන වචනේ. S-I-G-N-S signs. මෙතන දීලා තියෙන්නේ symbols කියලා. Symbols. ඉතින් symbols කියන්නේ සංකේත කියන අදහසම තමයි. The first one is done for you. ආයෙත් පාරක් අපි එක වගේ ප්‍රශ්න ටිකක් ඔබට පෙන්නමින් යන්නේ ඇවිල්ලා තියෙන විදිහ මේ බලන්න අපිට ආයෙත් තියෙන්නේ ඒ වගේම matching activity එකක්. මේ බලන්න A B කරනවා. දැන් අපිට මේ දීලා තියෙන ප්‍රශ්නවලදී ඒගොල්ලෝ දීලා තියෙන ඉන්ට්‍රොඩක්ෂන් එක කොයිතරම් දුරට වැදගත් වෙනවද අපි ඒක දැනගෙන ඉන්න එක?
ඔව් දැන් ඕක සචිනි හරි වැදගත් කියන්නේ මේවා ඒක අහපු එක හරි වටිනවා. සමහරලාට අපේ දරුවෝ ඉන්ස්ට්‍රක්ෂන් එක කියවන්න ටිකක් කම්මැලි. එතකොට අපි අර කලින් බැලුවා වගේ මේ ඉන්ස්ට්‍රක්ෂන් එක අපි අනිවාර්යෙන් කියවන්න ඕනේ. එතකොට තමයි අපිට තේරෙන්නේ මොකද්ද කරන්න තියෙන්නේ කියලා. දැන් මේකේ කෙලින්ම මැච් කියන එක දීලා තියෙනවා. සමහර ඒවායි ලියලා තියෙනවා සචිනි write the correct letter. එහෙම නැත්නම් write the correct number. ඒ වගේ. ඉතින් ඒ වගේ තැන්වලදී දරුවනේ අපි වචනේ ලියන්න යනවට වඩා ඉන්ස්ට්‍රක්ෂන් එකම ෆලෝ කරන එක තමයි අපිට වඩා සුදුසු වෙන්නේ. මොකද සමහර මාකින් වලදී වචනය ලියුවට ලකුණක් දෙන්න ඉඩ තිබ්බත් බොහෝ වෙලාවට ඉන්ස්ට්‍රක්ෂන් එක හරියටම ෆලෝ කරේ නැත්නම් සජනි ලකුණ හම්බෙන්නේ නැහැ. ඉතින් අනිත් එක අපි වචනේ ලියන්න යනකොට අපිට අනවශ්‍ය වෙලාවක් යනවා. ඒත් එක්කම සමහර වෙලාවට අපි අතින් ස්පෙලිංස් වරදිනවා. ඉතින් ඒ රිස්ක් එක ගන්න නැතුව ලෙටර් එක දාන්න කිව්වොත් ලෙටර් එක දාන්න, අන්ඩර්ලයින් කරන්න කිව්වොත් අන්ඩර්ලයින් කරන්න, අංකේ දාන්න කිව්වොත් අංකේ දාන්න. So follow the instructions properly. අපි ගොඩක් වෙලාවට හිතනවා අපි හැමදේම දන්නවා මේ විදිහට මට ඉක්මනට මේ උත්තර ලියන්න පුළුවන් කියලා. හැබැයි අපි දීලා තියෙන උපදෙස් ටික අනිවාර්යයෙන්ම කියවන්න ඕනේ නේද? අනිවාර්යයෙන්ම පිළිපැද්දොත් තමයි අපිට ලකුණු අඩු කරගන්න නැතුව අපි ගාව තියෙන ඔක්කොම ලකුණු ටික අරගෙන යන්න පුළුවන් වෙන්නේ. Okay, let's go to this. Now look at the instructions. There are some instructions given. First one is food and beverages are not allowed. Food and beverages are not allowed. Food කියපු ගමන්ම ඔන්න clue එකක් තියෙනවා. Food කියපු ගමන් clue එකක් තියෙනවා කෑම. Beverages නොදන්න කෙනෙකුට උනත් food and beverages කිව්වම කෑම බීම කියලා වගේ අදහසක් ගන්න පුළුවන්. So that goes with D. ඒක තමයි D. කෑම බීම ඇඳලා කපලා තියෙනවා කියන්නේ කෑම බීම අරන් යන්න බෑ. To some of the reputed halls, to some of the reputed functions, for some premises, we cannot bring our own food and beverages. අපිට සමහර තැන්වලට දරුවනි කෑම බීම අරන් යන්න දෙන්නේ නැහැ. සමහරලාට සිනමා ශාලාවලට දෙන්නේ නැහැ. Like that. So this symbol says that food and beverages are not allowed. ඒවට අවසරයක් නැහැ. Second one, flood. මේ බලන්නකො food වලට එල් අකුරක් වැඩිපුර එකතු වෙලා. That is flood. What is flood? I think it's very pathetic to say that I'm really sad about these things. So nowadays also some of our students they may be facing this problem. මොකද මේ දවස්වලත් ටිකක් වැස්ස එහෙම තදට තියෙන නිසා අපේ සමහර දරුවන්ට මේ කරදරයට මුහුණ පාන්න වෙලා සිද්ධ වෙලා ඇති කියලා අපි හිතනවා flood. Flood කියන්නේ ගම් වතුර. So you can see that it is given in A. Flood. Flood කියන්නේ ගම් වතුර. Flood. F L O O D flood. ගම් වතුර අපිට රූපයෙන් පෙන්නලා තියෙනවා මේ බලන්න වතුරත් එක්ක එහෙම රැලි රැලි දාලා තියෙනවා. That is flood. එක වචනයයි තියෙන්නේ ඒකෙම අපිට clue එක ගන්න සිද්ධ වෙනවා. And when we go to the next one, so we can see that it says sound pollution prohibited. Sound pollution. What we call sound? ඒක නම් ඕන කෙනෙක් දන්නවා සචිනි. Sound කියන්නේ ශබ්දයනේ. Pollution දූෂණය. ශබ්ද දූෂණය තහනම්. So you can see that ශබ්දය පෙන්නන ස්පීකර් එකක් පෙන්නලා ඒක ඒගොල්ලෝ කට් කරලා තියෙනවා. ඒ කියන්නේ don't කියන අදහස. එහෙනම් prohibited කියන්නේ තහනම්, don't කියන්නේ එපා කියන එක. So you can guess that with the clue sound. ඒ කියන්නේ මෙතන C. Flood කියන එක ආවේ මෙතන A. Okay. I hope this is very clear. Let's go to the next one. Yes, the other three of the same question. No parking. It's very easy, ne? Onema public place ekaka, if they don't allow us to park around vehicles, they should publish this notice. So that is no parking. ඒක නම් මම වැඩි විස්තර කරන්නේ නැහැ. මොකද අපේ දරුවෝ අනිවාර්යයෙන්ම සජිනි ඕක දන්නවා. No parking කියන එක දන්නවා. That is E. And tickets are issued. Tickets are issued. There are some events, maybe some shows that they are not open for the public to go freely. In that cases, in that instances, you need to buy a ticket. හැම ෂෝ එකක්ම හැම අවස්ථාවකටම අපිට නොමිලේ සහභාගී වෙන්න දෙන්නේ නැති අවස්ථා තියෙන්න පුළුවන්. එහෙම වුණාම අපිට ටිකට් එකක් ඉෂුව කරන බවට
එහෙම නැත්නම් ටිකට් ඉෂුව කරන පොයින්ට් එක මෙතනයි කියලා පෙන්නන සිම්බල් එක තමයි අර දීලා තියෙන්නේ. නැත්නම් ඒක දිහා බැලුවම ඔබට පේනවා කවුන්ට් එකක් තියෙනවා. දැන් කවුන්ට් එකෙන් කරන්නේ මෙතන tickets are issued. එහෙනම් මේ අවස්ථාවට tickets issue කරනවා. එහෙනම් tickets කියන වචනෙන් you can guess that because there's a counter. So that should be F. Waiting area. Last one. Especially when you go to a public place, maybe to an airport or some place like that, there's a waiting area for you. Waiting area එකක් ඔබට රැඳී සිටීමට ඔබට කාලය පොඩ්ඩක් ගත කරන්න පුළුවන් යම්කිසි අවස්ථාවක් සඳහා සූදානම් වෙනකම් කාලය ගත කරන්න පුළුවන් waiting area එකක් තියෙනවා. මේ බලන්න waiting area එකේ ඔබට නිදහසේ පොතක් කියවන්න පුළුවන්. ඒත් එක්කම කාලයත් සටහන් කරලා තිනවා ඔබට කාලය ගත කරන්න දීපු තැනක්. එහෙනම් waiting area කියවම you can match this with this waiting and the time, the clock. It shows that you are waiting there, reading a book or something, doing something freely. එහෙනම් waiting area කියන එක අපිට පෙන්වන්නේ picture B. So dear children, these are very easy tests or questions. You can easily earn the 5 marks of this. දැන් මේ ලකුණු ගන්නවා කියන එක මං හිතන්නේ සජිනි දරුවන්ට හරි පැහැදිලි එච්චර අමාරු දෙයක් නෙවෙයි කියලා. ටීචර් මේ එක ප්‍රශ්නයකට අපි වැය කරන්න ඕනේ කාලය දැන් ෆස්ට් පේපර් එක ගත්තාම සජිනී අපිට පැයයි හම්බෙන්නේ. සෙකන්ඩ් පේපර් එකට පැය දෙකක් හම්බ වෙනවා. all together 3 hours. එතකොට ෆස්ට් පේපර් එකට ප්‍රශ්න 8ක් හම්බ වෙනවා. අපි සාමාන්‍යයෙන් දරුවන්ට කියන දේ තමයි එක ප්‍රශ්නයකට උපරිමය දැන් මේ වගේ එකකට නම් ඇත්තටම සජිනී විනාඩි 5කට වඩා ගන්න එක useless. පැහැදිලිනේ. එතකොට මේ වගේ සරල ප්‍රශ්න වලට විනාඩි 5ක් විතර අරගෙන එතකොට අපිට ඒ වගේවත් එනවන්නේ සජිනී 6ක් මේ වගේ ප්‍රශ්න. අපිට මේ ටිකට පැය විනාඩි 5 ගානේ ගිහලා පැය භාගයක් 6ක් අපිට එනවා. ඔව් ඒ කියන්නේ මේ වගේ ලේසි ටිකක්. ඊට පස්සේ ලියන්නත් දෙකක් එනවනේ සජිනී. ලියන දෙකට අපි චුට්ටක් ස්කෙච් කරගෙන පොඩ්ඩක් තොරතුරු ටික හදාගෙන මයින්ඩ් මැප් එකක් පොඩ්ඩක් පැරග්‍රාෆ් එකට හදාගෙනනේ යන්නේ. ඒකට වෙලාව ඕන. ඒ නිසා මම නම් ඉන්ස්ට්‍රක්ට් කරන්නේ දරුවන්ට උපරිමය මේ ටිකට ගන්න කියලා විනාඩි 5ක් වගේ එක ක්වෙස්චන් එකකට. එහෙම 5 ගානේ අරගෙන ගියොත් you will take only 30 minutes for the first 6 questions. And then for the remaining 2, the writing questions, you will be able to manage your time freely. නිදහසේ ලියන්න පුළුවන්. කියන්නේ තව පැය භාගයක්ම තියෙනවා. ඒ පැය භාගයෙන් විනාඩි 10 ගානේ අරන් writing දෙක ලිව්වත් විනාඩි 20ක් යනවා. තවත් තියෙනවා නිතුරු කාලයක්. ඒ කාලේ ආයෙ පාරක් පේපර් එක තව පාරක් ස්පෙලිං හරිද කියලා මැච් කරපු ඒවා හරිද කියලා තව පාරක් චෙක් කරගන්න පුළුවන්. එහෙම වුණොත් ඔබ හරි efficient. ඔබ බොහොම කාර්යක්ෂමව පේපර් එක කළා වෙනවා. හැබැයි විනාඩි 5කටත් වඩා අඩු කාලයක් මේ ප්‍රශ්නෙට ගියත් අපි හැමතිස්සෙම ප්‍රශ්නය අපි විටින් විට කරලා තියෙන්න ඕනේ නේ විවිධ අවුරුදු වල. විවිධ අවුරුදු. ඒ කියන්නේ ප්‍රැක්ටිස් එක. දැන් අපේ ස්පීඩ් එක හැදෙන්නේ දරුවනේ ප්‍රැක්ටිස් එකත් එක්ක. ඒක අපි ඕගලන්ට කොහොම කිව්වත් සමහරලාට ඕගොල්ලෝ ඒක තේරුම් ගන්න නැති දෙයක්. ගොඩක් පේපර්ස් කරලා තියෙන කෙනෙකුට දැන් අපි දැන් අද කරේ දැන් ටෙස්ට් නම්බර් 1 එකේ questions නේ. දැන් මේවා දැකලා කරලා තියෙන කෙනෙකුට මේ සජිනි පේපර් එක දුන්නාම අමුතු දෙයක් නැහැ. ඔව්. එයාට පුරුදුයි. එයා කරපු විදිහේ ප්‍රශ්නනේ. එතකොට එයාට හොඳ ප්‍රැක්ටිස් එකක් තියෙනවා. අන්නේ ප්‍රැක්ටිස් එක තුල වාට ස්පීඩ් එකක් හැදෙනවා. හැබැයි මේ ස්පීඩ් එක හැදුනට අපි හරිම මයින්ඩ්ෆුල් වෙන්න ඕන. බොහොම කල්පනාවෙන් නිවැරදි සිහියෙන් තමයි අපේ ස්පීඩ් එකේ වැඩ කරන්න ඕන. අනිවාර්යයෙන්ම ස්පීඩ් එක තියාගන්න ඕනේ. එතකොට ඉන්ට්‍රොඩක්ෂන් එක කියවන්න ඕනේ. නේ? අපේ ධර්ම වර්ධනය කරගන්න ඕනේ. එකක් වැරදුනොත් දෙකක් වර්ධිනවා. අනිවාර්යයෙන්. පැටලුණොත් අනිවාර්යෙන් පැටලෙනවා දරුවෝ. එතකොට අපරාධය අපිට ලේසියෙන් ගන්න පුළුවන් ලකුණු දෙකක් නැති වෙන ඉඩ කඩක් තියෙනවා. සමහර දරුවෝ දැන් මේක පටලව ගන්නවා. එක්ක B අකුර වෙනුවට D අකුර ලියනවා. අර පැත්ත මාරු කරගෙන ලියනවා. ඒ වගේ වුණොත් එහෙම දරුවෝනේ. So අපරාධය ඕගොල්ලන්ට ඒ වගේ දෙයක් වුණොත් ඒ නිසා over confident වෙන්න එපා. over speed වෙන්න අවශ්‍යත් නැහැ. හැබැයි එකම දේ you have to be very mindful. mindful විදිහට මේක බොහොම අපූර්වට කරගෙන යන්න පුළුවන් ටෙස්ට් එකක්. Sajini, shall we move on to the other one? අපි තාමත් කතා කරමින් ඉන්නේ ටෙස්ට් නම්බර් 1 එක. ඒ කියන්නේ කොච්චර සරලද? ඔයගලන්ගේ ඇහැට මේ ටෙස්ට් නම්බර් එක පුරුදු කරනවා. ටෙස්ට් නම්බර් 1 එක පුරුදු දෙයක්. බලන්න. Match the following instructions with the pictures given. Write the letter of the most suitable picture. ඔන්න බලන්න සජිත් මෙතන මම මේක highlight කරලා පෙන්නන්නම්. මේ බලන්න. Write the letter of the most suitable picture. letter එක ලියන්න කියලාම දීලා තියෙනවා. ඉතින් දරුවනේ මේ වගේ වෙලාවට දැන් මේකේ නම් හිස්තනක් නෑ. හිස්තනක් තියෙන තැනක් ආවොත්
උත්තරේ වචනෙන් ලියන්න යන්න එපා. එහෙම try කරන්න ගිහලා ප්‍රශ්නයක් වුණොත් අපරාධේ ස්පෙලිං error එකක් ආවොත් සමහර පැනල්ස් වලදී ඒක accept නොකරොත් බොහෝ දුරට accept කරන්න නැති වෙන්න පුළුවන්. එහෙම වුණොත් ඒක අපරාධ. ඒ නිසා always try to stick on these instructions. මේ කියන instructions වල stick වෙලා යන්න. එතකොට ඕගලන්ට කිසිම ප්‍රශ්නයක් එන්නෙත් නැහැ. ආයි බය වෙන්න දෙයක්වත් නැහැ. Yes. Again, you are given some symbols or signals or signs. All these words stand the same thing. So look at this. There are some, and in this question they say that there is one extra word. එහෙම අවස්ථාත් එන්න පුළුවන්. දැන් කලින් ඒවයි නම් 6ට 6ක් දීලා තිබ්බා. හැබැයි මෙතන කියනවා මේකේ එකක් වැඩිපුරක් දීලා තියෙනවා කියලා. අපි බලමු කොහොමද මේක මැච් වෙන්නේ කියලා. Mute. First one. අපි ඉස්සලම් pictures ටික scan කරන් යනවා. එහෙන් බලාගෙන යනවා. දැන් අපි බලනවා instructions මොනවද කියලා. So the first one, mute. දැන් මේක නම් සජිනි පුරුදුනේ. හරිම ලේසියි. ඇහැට දැකලාම පුරුදුයි. විශේෂයෙන් මේ mobile phones එහෙම ආවත් එක්ක ගොඩක් දරුවෝ මේ mute කියන එක ගැන එහෙම දන්නවා. විශේෂයෙන් computer එකත් එක්කත් දන්නවා. mute කියන්නේ අපි නිහඬ කිරීම. එහෙනම් මෙතන mute එක match වෙන්නේ ඔයගලන්ට පේනවා. මම ලියලම පෙන්නන්නම්. This one, mute. So this comes A. දැන් මෙතන තියෙන්නේ දරුවනේ පින්තූරේ ඉස්සරහින් හරි instruction එකේ letter එක ලියන්න. Next one, audio on. අරකෙම opposite එක. Mute උනා, now audio on. If the audio is on, the speaker works. So we have to go to that. Audio on. On කියන එකයි audio කියන එකයි කෙලින්ම clue එක වෙනවා. මේ බලන්න audio on. So this is B. මේක අපි කලින් අර sound pollution වලදීත් sound කියන්න ගත්ත item එකම තමයි. ඒ icon එකම තමයි. Then fragile. අන්න ඒක ටිකක් අලුත් වගේ ඇති. Fragile. එක පාට හුරු නෑ වගේ නම් හරි. Let's keep it. ඒක තියමු. තියලා යන් ඊළඟ එකට. Keep dry. දැන් බලන්න සජිනි papers කරලා තියෙන කෙනෙකුට කලින් paper එකකත් හම්බුණානේ keep dry. So they know it. So that should be D. මොකද අපිම කලින් question එකෙත් කතා කළා. That is practice. Then next one, waste collections. waste කියන්නේ අපද්‍රව්‍ය එහෙම නැත්නම් අපි ඉවත දාන දේවල්නේ. මෙතනත් පොඩි challenge එකක් තියෙනවා. ඒ තමයි ඕගොල්ලෝ දැනගන්න ඕන මේ waste වලට තියෙන symbol එක මොකක්ද කියලා. ඉතින් grade 11 ක්ලාස් එකේ හොඳට වැඩ කරගෙන ගිය ටෙක්ස්ට් බුක් එකත් එක්ක තොරව ගිය දරුවෙකුට මතක් වෙන්න ඕන 3R process එකේදී මේ waste සම්බන්ධ symbol එක අපි පෙන්නලා දෙනවා ඒගොල්ලන්ට ටෙක්ස්ට් බුක් එකේ. ඉතින් ටෙක්ස්ට් බුක් එක හොඳට දන්න දරුවෙකුට මතක් වෙනවා මේ තියෙන්නේ ඒ symbol එක කියලා. So this is waste collections. A truck is shown there as the waste collector here. Waste කියන්නේ අපද්‍රව්‍ය එකතු කරනවා කියන එක. This is the lorry for that. And then we have two, fragile and sunny weather. දැන් උන දෙකක් ඉතුරු වුණා. එක හිස් තැනයි. Fragile and sunny weather. අපි හිතමු දරුවනේ ඔයගොල්ලෝ මේක දන්නේම නැහැ කියලා. Fragile. What is sunny weather? Sunny weather කියන්නේ බොහොම පැහැපත් කාල ගුණයක් තියෙන දවසක් හොඳට අවුව පායලා. මේකේ එහෙම දෙයක් පේනවද? නෑ. එහෙම දෙයක් පේන්නේ නෑ. එහෙම වුණොත් ඔබ නොදන්නා කමට හරි fragile guess කරොත් that is correct. Why? මොකද එතන වෙන්නේ? Fragile කියන්නේ බින්දෙන සුළුයි. එහෙනම් මේ පෙන්නලා තියෙන වීදුරුවක් බින්දිලා තියෙනවා. So what is the answer? That is C. ඒ හින්දා කොයි වෙලාවකවත් challenging clue එකක් තිබුණා කියලා බය වෙන්න එපා. ඒක චුට්ටක් තියලා යන්න. මොකද ගොඩාක් වෙලාවට ඕගලන්ට වචන පහට උත්තර පහට පහක් තමයි තියෙන්නේ. මේ වගේ තැනක් ආවත් යා given a clue. කොහේ හරි තැනක් තියෙනවා ඔබට මේක හරියට තෝරගන්න හෝ උත්තරේ රිජෙක්ට් කරන්න හේතුවක් විදිහට. හරි. බොහොම ස්තුතියි ටීචර්. අපි කෙටි විරාමයක් ලබාගෙන යමු. නැවතත් ජාතික පාසල සමගින් එකතු වෙමු කෙටි විරාමයෙන් අනතුරුව. මානව ධර්මතා අපෝ නිර්වචනය කරයි. Prima Stella Set Yogurt. ජය ගන්න වැඩි වෙන්න. අද්විතීය 200 Mbps ස්පීඩ් එකකින් දේශීය ෆයිබර් බලවේගය ඔබත් අදම අත්විඳින්න.
ඩෙංගු නැති හිටක් වෙනුවෙන් ක්‍රාත්මක ජාතික ක්‍රාන්විතය ඩෙංගෝ මේලක අධියර රත්නපුරේදී නොවැම්බර් 15 වන පදාදා පාසල් වැඩසටහන උදැසන 8:30 සිට 11:30 දක්වා රත්නපුර සුමන බාලිකා විද්‍යාලයේදී පිරිසුදු කිරීමේ ව්‍යාපෘතිය එදිනම උදැසන 8:30 සිට 11:30 දක්වා රත්නපුර ශික්ෂණ රෝහල අවට ප්‍රදේශයේදී එන්න ඔබ එන්න අත්වැල් වැදගන්නට මේ ජාතික ක්‍රියාන්විතය සමගින් ඩෙංගෝ වගකීම අපේ අරමුණයි ජාතික රූපවාහිනිය සමග මෝටීන් ඔබ නැවතත් ජාතික පාසල අපේ වැඩසටහනත් සමගින් අපි කතා බහ කරමින් හිටියේ මොඩියුල් ටෙස්ට් නම්බර් 1 ගැන නේද මිස්? අපි මේ තව ටෙස්ට් දෙකක් විතර බලමු ටෙස්ට් 1 එක. ඊට පස්සේ අපි shift වෙමු ටෙස්ට් නම්බර් 2 එකට. මේ බලන්න මෙතන තියෙන්නේ places. දැන් අර කලින් අපි ගොඩක් දැක්කේ symbols and signs නේ. දැන් මෙතන තියෙන්නේ places කිහිපයක් ඔබට දීලා clue එකත් එක්ක match කරලා අරගෙන ඔබට තියෙනවා correct letter එක දාන්න. අපි යමු ඉක්මනින් මේ ප්‍රශ්න දෙකට සජිනි මේ බලන්න. දැන් අපිට පුරුදුයි මේ questions. Hospital ward. You can see there's a doctor, a saline and a nurse there. A patient is lying on the bed. එහෙනම් අපිට පේනවා එතනින් අපිට ගන්න පුළුවන් clue එක F එක තමයි hospital ward එක. Bus stop. You can see there's a nice bus stop. හරි ලේසියෙම උත්තරය A කියලා ඔබට ගන්න පුළුවන්. School library. School library. පාසල් පුස්තකාලය. See, there's a shelf of books and a student is reading a book. එහෙනම් library, that is B. Restaurant. Restaurant. See that it says that there are some people gathered there and they are in nicely seated tables. ඒ නිසා එතන අපිට පේනවා ඒ තියෙන්නේ restaurant එකක්. So that should be D. Airport. There's an aeroplane. So that is the place where the aeroplanes come and go. So that is the airport. That is C. ඔබට මේ විදිහට හරි ලේසියෙන් පුළුවන් දරුවනේ මේ question එක manage කරගන්න. And then match the instructions with the signs given below. Put the correct letter in the box. The first one is done for you. Again, there are some signs and instructions. Handle with care, we did that. දැන් එක දිගට ප්‍රශ්න පත්‍ර කරපු කෙනෙකුට මේක අහු වෙනවා ආයෙපාර. Handle with care, that is D. Don't waste water. You know waste. අපි කලින් පේපර් එකේ දැන් කතා කරද්දි question එකේදී කිව්වනේ. waste කියන්නේ අපතේ හරිනවා. අපද්‍රව්‍ය. එහෙනම් වතුර අපතේ යවන්න එපා. That is it. So that is again C. හරි නේද සජිනි? C නේ? Yes, that is C. Put litter into the bin. Put litter. Litter කියන දරුවනේ ඔබේ අපද්‍රව්‍ය bin. Bin කියන වචනෙන් ඔබට පුළුවන් ඒක guess කරගන්න. Bin is the clue. Bin කියන්නේ බඳුන. එහෙනම් අපද්‍රව්‍ය බඳුනට දමන්න. So that is clear again. Taking photographs is prohibited. Taking photographs is prohibited. සජිනි මේක match කරගන්න clue එකක් ඕනේ නැහැ නේද? කැමරාව අතන තියෙනවා, photographs මෙතන වචනේ තියෙනවා. So you can match that. So that is F. F වලින් තමයි කියන්නේ photographs ගන්න එක තහනම්. දැන් අපි කලින් ටෙස්ට් එකකදීත් ගෝ prohibited කියන්නේ තහනම් කරලා තියෙනවා. දැන් වචනත් ටික ටික අපි improve කරගෙන යනවා. Do not walk on lawn. කලිනුත් මේක තිබුණා. ඒ කියන්නේ B. So this should be P. lawn කියනවා තන බිම. මම කලින් explain කරා. Let's plant trees. අර බලන්න ගහක් හිටවන රූපයක් එක්කම තියෙනවා let's plant trees. ඉතින් දරුවනේ first paper එක අතට ගත්ත ගමන්ම test number 1 එක ලකුණු 5ම ගන්න හරිම confident විදිහට කරගත්තම මුළු paper එකම සතුටින් කරන්න පුළුවන් සචිනි. එද හිතට සතුටුයිනේ. මට test number 1 එක මම හොඳට කරගත්තා. එතකොට අපි කියනවා moral එකත් එක්ක confidence එකත් එක්ක අපිට පුළුවන් test number 2 එකට යන්න. ඒ නිසා test number 1 එක කියන්නේ ඔබේ ප්‍රශ්න පත්‍රයේ ඔබට හම් වෙන පළවෙනිම ප්‍රශ්නය. ඒක හොඳට කරගන්න. එතකොට ඔබට හොඳ ආත්ම විශ්වාසයක් හැදෙනවා paper එක ඉස්සරහට කරගෙන යන්න. It is simple. Yes, it's really simple. The only thing is master it well without losing a single mark. එක ලකුණක්වත් අතහැර ගන්න නැතුව අඩු කර ගන්න නැතුව
drop කරගන්න නැතුව ප්‍රශ්නෙට උත්තර ටික ලියා ගන්න. එතකොට පුළුවන් පේපර් එක සතුටින් ඉස්සරහට කරගෙන යන්න. ඔන්න ඔබේ ප්‍රශ්න පත්‍රයේ මුල් විනාඩි 5 අවසන් වෙනවා. නේද? ඔව්. ඊට පස්සේ අපි යන්නේ ටෙස්ට් නම්බර් 2 එකට. ටෙස්ට් නම්බර් 2 එකත් ඒ විදිහටම රීඩින් බේස් 1 එකක් යන්නේ. ඔබට වොකැබියුලරි මයි ආයි පාරක් බලන්නේ වචන ඔබගේ. එතකොට මේකත් හරි ලේසි. ඔබට සිද්ධ වෙනවා මේ වගේ වෙලාවට වචන ටික සහ ඔබට දීලා තියෙන පැරග්‍රාෆ් එක එහෙම නැත්නම් ඩයලොග් එක එහෙම නැත්නම් සෙන්ටෙන්ස් එක කියවලා බලන්න. Filling the blanks in the following short letter. Now this is a letter. Using words given in the box, the first one is done for you. ඒක මේ විදිහට කපලා දීලා තියෙනවා. Let's go to the word bank. Again, halls, definitely, memories, primary, times. ඉතින් මේ වගේ වචන ටිකක් දුන්නම මම විශ්වාස කරනවා අපේ දරුවන්ට අඩුම තරමේ වචන 3ක්වත් හොඳට දන්නවා. මොකද හැමෝම ප්‍රයිමරි එකේ ඉඳලා උඩට ආපු දරුවෝ. halls ගැන දන්නවා. times ගැන දන්නවා. again කිව්වම තේරුම දන්නවා. general භාවිතය අපි දන්නවා. එහෙනම් අපි බලමු මේ ටිකත් එක අපි කොහොමද උත්තර ටික ගන්න කියලා. 20th of April 2023, dear Avishka. Now this is a letter. Today I visited our old school. පාසලට ගැලපෙන adjective එක තිබුණේ primary. So they have given that answer primary. දැන් මෙතන නම් අපිට පළවෙනි උදාහරණය දීලා තියෙන්නේ උත්තරය ලියලා. So you have to follow that. අපි හිතමු සමහර තැන්වලදී ඔබට කියලා නැහැ වචනය ලියන්නද, එහෙම නැත්නම් හරි අංකය දාන්නද, එහෙම නැත්නම් හරි අකුර දාන්නද කියන එක කියලා නැත්නම් first one is done. පළවෙනි එක කරලා නම් ඒකේ කරලා තියෙන පිළිවෙල follow කරන්න. That is the instruction. දැන් මෙතනදී primary කියලා ලියලා තියෙන්නේ. ඒ නිසා අපි දිගටම උත්තර ලියාගෙන යන එක තමයි වඩා සුදුසු වෙන්නේ. බලන්න. Today I visited our old primary school. First one is done. It brought back. I visited කිව්වම past tense. මම ගියා මගේ ප්‍රාථමික විද්‍යාලයට. It brought back. ඒක අරගෙන ආවා මට මොනවද? So many sweet. සාමාන්‍යයෙන් පරණ තැනකට ගියාම අපි හිතපු අපිට දැනෙන්නේ මොනවද, මතක් වෙන්නේ මොනවද? මතකනේ. අපිට එහෙනම් memories කියන එක ගන්න පුළුවන් අපේ මෙතන උත්තරය විදිහට. memories ඕගලන්ට මතක නම් දරුවනේ මට ඒ ස්ලයිඩ් එකට ගියොත් ඕගලන්ට මේ ස්ලයිඩ් එක මගහැරෙන නිසා memories තමයි අපිට තියපු උත්තරෙන් අපිට ගන්න පුළුවන් වෙන්නේ. memories of our childhood. අපේ ළමා කාලයේ sweet memories මතක් වුණා. I walked through the. මම ඇවිදගෙන ගියා through මොනවා අතරින්ද? පාසලක මොනවද තියෙන්නේ මේ සජිනි සාමාන්‍යයෙන් ඇවිදගෙන යද්දි ගොඩ නැගිලිනේ. halls නේ. එහෙනම් what should be the answer? That should be halls. එහෙනම් මෙතනට අපිට ගන්න වෙනවා memories. memories කියන්නේ D එක. ඒත් එක්කම අපිට ඊට පස්සේ ගන්න වෙන්නේ මෙතනට halls කියන වචනේ. And then remembering all the good we had there. මොනවා මතක් කරමින්ද? all the good times. අපි එහි ගත කරපු කාලය, බොහොම හොඳ කාලය මතක් කරමින් මම halls අතරින් ඇවිදගෙන ගියා. I met some of our old teachers. මට මුණ ගැහුණා අපේ සමහර පරණ ගුරුවරු. They were all very happy to see me. කොහොමත් පරණ දරුවෝ ටික ඇවිල්ලා කතා කරනකොට ගුරුවරුන්ට හරි සතුටුයි. They were all very happy to see me. I am going to visit it. මම visit it. මොකද කියන්නේ? මම visit it ආයෙත් හිස්තැනක් next month. එහෙනම් ලබන මාසෙත් ආයෙ යනවා කියන එක පෙන්වන්නේ. එහෙනම් දරුවනි 6 වෙනි බ්ලැන්ක් එකට අපි again ගත්තම 5 වෙනි බ්ලැන්ක් එකට අපිට ගන්න වෙන්නේ definitely. ඒක අපි guess කරන්න ඕන. අනිවාර්යෙන්ම මම visit කරනවා. මේ බලන්න උත්තර දෙක එන විදිහ. I am definitely going to visit it again. I am definitely going to visit it again next month. Hope you would join me. Yes, Pamudini. Hope you would join me. මම හිතනවා ඔබත් සම්බන්ධ වෙයි කියලා මාත් එක්ක ආයි ඊළඟ පාර අනිවාර්යෙන්ම යන්න. ඉතින් definitely කියන වචනේ තේරුම තමයි අනිවාර්යෙන්ම. ඉතින් definitely කියන වචනේ විතරයි ටිකක් complex විදිහේ වචනයක් ඔබට තිබ්බේ මේ word bank එකේ.
So you need to read this carefully and you have to understand the situation and then you have to think of the suitable vocabulary from the given word bank. දැන් අපිට දීලා තියෙන වචන වලින් මේ අවස්ථාවට ගැලපෙන වචන ටික මැනේජ් කරගන්න එක තමයි මේ ටෙස්ට් නම්බර් 2 එකේ ටාගට් එක වෙලා තිබුණේ. Yes Sajini, shall we go on to the other one? ඒ වගේම ටීචර් මේකට මේ ප්‍රශ්නෙට අදාළ කාලය මේකත් විනාඩි 5ක් 7ක් වගේ අරගෙන අපි මැනේජ් කරගන්නවා නම් හොඳයි. සමහර වෙලාවට අපිට ෆස්ට් ටයිම් මේක අටෙම්ප්ට් කරන්න අමාරු වෙන අවස්ථා තියෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවට පෙන්සිල් එකක් අරගෙන උත්තර ටික දාගෙන යන්න, ස්කිප් වෙන තැන් තියන්න. හැබැයි ආයි කියවගෙන යද්දි ගොඩක් වෙලාවට අපිට අදහස ආවට පස්සේ කොන්ටෙක්ස්ට් එක මොකක්ද කියලා තේරුණාට පස්සේ වචන ටික මැච් කරගන්න එක අමාරු වෙන්නේ නැහැ. හැබැයි පැන්සලෙන් ලියපු උත්තර අමතක ඇතුව පෑනෙන් ලියන්න ඕනේ. Yes, let's go to this one. Again, this is another type of a test number 2. Filling the blanks in the following invitation using the words given in the box. Write the letter of the correct word in the space given. The first one is done for you. මෙතන තියෙන්නේ invitation එකක්. Invitation එකේ වචන ටික සමහර ඒවා drop කරලා දීලා තියෙනවා. Now you have to think of the suitable vocabulary of an invitation and then you have to fill in the blanks. දැන් දරුවනේ ඉන්විටේෂන් එකට ගැලපෙන වචන ටික පොඩ්ඩක් කල්පනා කරලා බලලා තමයි අපිට හිස්තැන් පුරවන්න වෙන්නේ. ඒකයි මම කිව්වේ මේ ගොඩක් වෙලාවට පේපර් එකේ පළවෙනි ප්‍රශ්නය සහ දෙවෙනි ප්‍රශ්නය ජෙනරල් යූසේජ් එකත් එක්ක හැදෙන්නේ. අපේ ඩේ ටු ඩේ ලයිෆ් එකේ ඉංග්‍රීසිත් එක්ක තමයි හැදෙන්නේ. Yes, now this is the invitation given. මේ තියෙන්නේ අපිට දීලා තියෙන invitation එක. The Photographic Society of Vijayabha Mahavidyalaya මේ බලන්න මෙතන දීලා තියෙන විදිහ cordially කියන එක ලියලා නැහැ but the letter cordially කියන එකේ letter එක B තමයි මෙතන ලියලා තියෙන්නේ. පැහැදිලිද? මේ බලන්න cordially invites. අපි සාමාන්‍යයෙන් කියනනේ cordially invites සුහදව ආරාධනා කරනවා කියන එක. So that is given. Cordially invites කාටද? Mr. Kitsuri Dahanayaka, the of Media Unit Provincial Council. Media Unit එකේ කවුරු හරි කෙනෙක්. එහෙනම් තනතුරක් බව අපිට හැඟවෙනවා. So that should be what? Photographic held chief director speech. අපිට තේරෙනවා director කියන වචනය match වෙනවා. So that should be E in the blank. The director of Media Unit Provincial Council as the blank guest. එක නම් දන්නව නේද මොන guest? That should be chief guest. So that should be D. Answer එක වෙන්නේ D. To deliver. Deliver කියන්නේ දරුවනේ සාමාන්‍යයෙන් කතාවක් පවත්වනවා වගේ දෙයක්. එහෙනම් deliver කියන වචනයෙන් අපි දැනගන්නවා මොකක්ද ඊළඟට එන්න ඕන? speech. කතාව. දැන් සාමාන්‍යයෙන් අපි කතාවක් පවත්වනවා නම් deliver a speech. සින්දුවක් කියනවා නම් sing a song. අපි poem එකක් කියනවා නම් අපි කියන්නේ recite. recite a poem. හරිද? මේ වචන වෙනස් දරුවනේ. අපි කතාවක් කියද්දී අපි කියන්නේ deliver කියලා කියන්නේ story එකක්. අපි කියන්නේ narrate කරනවා. එතකොට context එකෙන් context එකට වෙනස් වෙනවා මේ වචන. story එකක් නම් narrate කරනවා, සින්දුවක් නම් sing කරනවා, poem එකක් නම් recite කරනවා, speech එකක් නම් deliver කරනවා. ඉතින් මේ වචනත් එක්ක තමයි ඊළඟ වචනේ මොකක්ද කියලා guess කරගන්න ලේසි. මේ බලන්න deliver a speech, that is F. On the art of photography, that is the topic of the speech. At the exhibition, මොනවා හරි exhibition එකක්. What sort of an exhibition? දැන් ගැලපෙන විදිහට අපි මේ වචන ටික දාලා ඉවරයි. chief දැම්මා, director දැම්මා, speech දැම්මා. ඉතුරු වෙලා තියෙන්නේ photographic and held. ඔයාලත් paper එකේ දාන උත්තර ටික sure නම් ඒ ටික මේ විදිහට අයින් කරන්න කපලා. එතකොට ඔයගලන්ට පේනවා ඉතුරු උත්තර මොනවද කියලා. දැන් බලන්න. අපිට කියද හැකිද held exhibition කියලා? No. That doesn't go. That doesn't fit. So that should be photographic exhibition. එහෙනම් simple A එක. photographic exhibition එක. Which will be held on. පැවැත්වෙනවා කියන එක අපිට ඉතුරු වෙලා තියෙන්නේ. එහෙනම් අපි දන්නවා පැවැත්වෙනවා කියන එක ලියන්න held කියලා පාවිච්චි වෙනවා. Which will be held on 30th July 2022 from 8:30 a.m. to 12:30 p.m. at the auditorium.
So this is an invitation. Invitation එකක හිස්තැන් පුරවද්දී පොඩි අවබෝධයක් invitation ගැන තියෙනවා නම් ඒක හරි පහසුයි. හොඳයි ටීචර්. අපි ටෙස්ට් නම්බර් 2 එකේ තවත් ක්වෙස්චන් සාකච්ඡා කරමු. ඊට මත්තෙන් අපි කෙටි විරාමයක් ලබා ගන්නවා. රැඳී සිටින් අප සමගම ඇප් තුනටම ඇති වෙනකම් ඩේටා SLT මොබිටෙල් ට්‍රිපල් බඩි. හරි දේ හරියට ඩෙංගු යයි සැකසිතන විට නියමිත මාත්‍රාවෙන් පැරසිටමෝල් පමණක් ගන්න. ඩෙංගෝ අපේ ජීවිත අපේ වගකීම. ඩෙංගෝ වගකීම අපේ අරමුණයි. ජාතික රූපවාහිනිය සමග මෝටීන්. ඔබ නැවතත් ජාතික පාසල සමගින්. ගුරුතුමිය අපි කතා බහ කරමින් හිටියේ ටෙස්ට් නම්බර් 2 ප්‍රශ්න මාලාව ගැන. ඔව්. අපි බැලුවේ දැන් ටෙස්ට් නම්බර් 2 එකේ මොන විදිහේ questions දෙන්නේ කියලා. එතකොට මේ බලන්න මෙතන දීලා තියෙන්නේ අපිට පොඩි dialogue එකක්. දැන් කලින් invitation එකක් ඒත් එක්කම letter එකක් තිබ්බ හිස්තැන් පුරවන්න. දැන් තියෙනවා dialogue එකක්. පොඩි දෙබසක් දීලා this is like a conversation සංවාදයක්. එතකොට ඒකේ හිස්තැන් පුරවන්න තමයි තියෙන්නේ. Again the word list is given there. You have to select it and write down the suitable letter. Let's go to this. Siobhan. Hello. Is that Naduni? Siobhan here. Hello කියනකොට සාමාන්‍යයෙන් අපිට හිතෙනවා නිකම් මේක ටෙලිෆෝන් කන්වර්සේෂන් එකක් වෙන්න ඕන කියලා. Hello Siobhan. How are you doing? Not bad. Did you the science lesson this morning? අද උදේ science lesson එක did past tense එකෙන් එක්කෝ සයන්ස් ලෙසන් එක බැලුවද එක්ක කළාද මේ වගේ වචනයක් එන්න ඕන. බලන්න share, interesting, watch, late, taught, clearly. did කියන එකත් එක්ක එහෙනම් මෙතන match වෙන්නේ watch කියන වචනය. ඒ නිසායි C එක අපිට දීලා තියෙන්නේ. No, I couldn't. නදුනිට බලන්න ලැබිලා නෑ. No, I couldn't. I woke up a little what? මම පොඩ්ඩක් පරක්කු වෙලා නැකිට්ටේ. ඒකයි යාට බලන්න බැරි වුණේ. So that should be late. So the answer should be late. That is D. මේ බලන්න late කියන answer එක අපිට අයින් කරන්න පුළුවන්. Did you watch it? ඔයා බැලුවද? Siobhan says, yeah, it was an lesson on pollution. It was an කිව්වම අපිට පොඩි ඉඟියක් දෙනවා ඊළඟ වචනේ පටන් ගන්න ඕන vowel sound එකකින් කියලා සචිනි. අපි an දාන්නේ vowel එකත් එක්කන letters වලට. ඉතින් දරුවනි මෙතන හරිම පැහැදිලි and interesting විතරයි vowel එකකින් පටන් ගන්න වචනයක් තියෙන්නේ. So that should be B. An interesting lesson on pollution. An interesting lesson. බොහොම රසවත් පාඩමක්. නදුනි who නදුනිය අහනවා කවුද පාඩම the lesson. එතකොට කවුද පාඩම ගොඩක් වෙලාවට අපි අහන්නේ ඉගැන්නුවේ. එහෙනම් who taught the lesson? That is given in E. මේ බලන්න ඉගැන්නුවේ කෙලිම past tense එකෙන් අහන්නේ who taught the lesson. හරියට නිකන් කවුද සින්දුව කිව්වේ who sang the song. Like that direct past question. Who taught the lesson? That is E. So Siobhan says, Mr. Siva Gurunathan, he explained it with many examples. මේ බලන්න අපිට ඉතුරු වෙලා තියෙන්නේ දැන් මෙතන share කියන එකයි clearly කියන එකයි විතරයි. Mr. Siva Gurunathan, he explained it. එයා ඒක පැහැදිලි කරා. කොහොමද දරුවනේ පැහැදිලි කළේ? adverb එකක් එන්න ඕන. එහෙනම් මේ බලන්න වඩා පැහැදිලිව ඉතා හොඳින්. එහෙනම් clearly අපිට තේරෙනවා අපි දාන්න ඕන පැහැදිලි කරපු විදිහ. ඉතාම හොඳින් පැහැදිලිව තමයි ඔහු examples එක පැහැදිලි කරලා තියෙන්නේ. Naduni says, I feel bad that I missed it. මට හිතට හරි නෑ මට පාඩම මිස් වුණා. Siobhan says, don't worry. I took down some notes. I will blank them with you.
මම ඒ notes ටික ඔබත් එක්ක ඉතුරු වෙලා තියෙන විදිහට share කරගන්නම්. Share them with you. Naduni says, thanks Javon, you're welcome. This is a dialogue or a conversation. Yes, yes, the last one. Again, this is a small dialogue. දැන් අපි test 2 වල අද කතා කරන අන්තිම test එක. දැන් එතකොට අපි test 1 එකෙත් test 5ක් විතර කතා කළා. එතකොට ඔබට ටිකක් ඒක thorough වෙනවා. test 2 එකත් ඔබට පේනවා vocabulary base වෙලා යන්නේ ගොඩක් අමාරු නෑ. විවිධ types තියෙනවා. invitation එකක් වෙන්න පුළුවන්, letter එකක් වෙන්න පුළුවන්, sentences වෙන්න පුළුවන්, මේ වගේ conversation එකක්, dialogue එකක් වෙන්න පුළුවන් like that. Again, look at this. Underline the correct answer. මෙතන තියෙන්නේ සජිනි underline කරන්න. So you have to select that. The first one is done for you. So Kavish starts. Tell me what you did after blank yesterday. After I. Mama yesterday. ඊයේ. Leave the left the දරුවනේ. ඊයේ නම් that should be left past tense. So that is given. So Nirmala says, well, we blank to the town. දැන් අපිට පළවෙනි වාක්‍යයෙන් පොඩි ඉඟියක් දීලා තියෙනවා මේ කතා කරන දේ සම්බන්ධව. පොඩි past පවක්නේ තියෙන්නේ. එහෙනම් මෙයා උත්තර දෙන්නත් ඕන ඊයේ කරපු දේ ගැන. එතකොට ඒක past tense. So in that case, walk and walked. මෙතන මේ වචන දෙකම තියෙනවා. We have to select walked. ඇයි? past tense එකෙන් කියන්න ඕන. Well, we walked to the town. අපි town එක පැත්තට ඇවිදගෙන ගියා. There was a small shop. පුංචි කඩයක් තිබුණා. Mask sold selling. විකුණන. එහෙනම් mask විකුණන කඩයක්. එතනදී අපි කියනවා මේ selling කියන වචනේ තමයි ගැලපෙන්නේ. මොකද there was a small shop selling mask. ඒ කියන්නේ mask විකුණමින් තියෙන කඩයක්. මෙතෙන්දී අපි කියනවා මේකට අපේ ගොඩාක් දුරට grammar දන්න දරුවෝ දන්නවා මේක gerund එකක්. ඒ කියන්නේ ing form එක එකතු වෙලා හැදෙන I will highlight that ing form එක එකතු වෙලා හැදෙන gerund එකක් ක්‍රියානාමයක්. ක්‍රියාවට ing එකතු වෙලා ඒක නාම පදයක් බවට පත් කළා. මෙතෙන්දී කියනවා මේ බලන්න there was a small shop selling mask. mask විකුණන කඩයක් තිබුණා. Okay, what happened next? මේ බලන්න. So you blank a mask. Let me see it. ඒ කියන්නේ ඔයා mask එකක් මිලදී ගත්තා. එහෙනම් so you මිලදී ගත්තා. will buy the bought the. ඔයා මිලදී ගනීවිද ගත්තද? We know that it should be the past tense. Bought. So you bought a mask. මට ඒක බලන්න දෙන්න. No, the shop was closed. Haha. mask එකක් ගන්න වෙලා නැහැ. shop එක වහලා. Tomorrow we blank there again. Tomorrow කියන්නේ හෙට. හෙට අපි ආයෙත් යනවා වෙන්න ඕන. හැබැයි දැන් හෙට කිව්වම සචිනි කාට හරි ප්‍රශ්නයක් එනවනේ future tense. උත්තර දෙකේ future tense නෑනේ. මේ බලන්න දරුවනේ. are going, going. Tomorrow we are going, tomorrow we going. will එකක් නෑ. මතක තියාගන්න දුවේ පුතේ. ඉංග්‍රීසි භාෂාවේ will වලින් කියන අනාගතයේ සැලසුම් කරන ලද ක්‍රියාවන් ගැන කතා කරන්නත් අපි මේ present continuous පාවිච්චි කරනවා. අපි හිතමු හෙට මම යම් පාඩමක් උගන්වන්න සැලසුම් කරලා තියෙනවා. මම දරුවන්ට කියනවා I am going to teach you grammar tomorrow. I am going to teach you. I am going. present continuous. ඒ හංගවන්නේ මං අනාගතයේ සැලසුම් කරලා තියෙන දෙයක්. ඒකම මට කියත හැකි I will teach you grammar tomorrow. will එක වෙනුවට දරුවනේ සැලසුම් කරලා තියෙන අනාගත දේවල් වෙනුවෙන්. ඒ කියන්නේ planned future activities වලට අපිට continuous tense එක පාවිච්චි කරන්න පුළුවන්. ඒක තමයි මෙතන උත්තරය වෙන්නේ. Tomorrow we are going there again. I wish I join you. I wish I can join you. I wish I could join you. මේක pattern එකක්. අපේ preference, අපේ desires, අපි කරන්න ආස දේවල් කියන්න පුළුවන් pattern එකක් තමයි I wish I could කියන pattern එක. ඉතින් මේ බලන්න උත්තරේ එන විදිය I wish I could join you. මම ප්‍රාර්ථනා කරනවා මටත් ඔයත් එක්ක යන්න ලැබෙන්න කියලා.
You can't, you have to study. නිර්මලා කියන ඔයාට නම් යන්න විදියක් නැහැ. You can't, you have to study. ඉතින් බලන්න මේ ටෙස්ට් එච්චර අමාරු නෑ. එකම දේ we have to practice a lot. අපිට ගොඩක් ප්‍රැක්ටිස් කරන්න තියෙනවා කියන එක තමයි සජිනි මතක තියාගන්න ඕනේ. නැවතත් අපි ප්‍රැක්ටිස් කරන්න ඕනේ. අනිත් එක ඒ ටයිප් එකේ questions අපි හොඳට හුරු වෙලා තියෙන්න ඕන. අපි දැන් මේ හරහත් කළේ ඒක. ඒ කියන්නේ අපි පෙන්නුවා ඔබට කොච්චර ටෙස්ට් ප්‍රමාණයක් තියෙනවද මේ එකම ටයිප් එකේ මේක බලලා ගොඩක් ප්‍රැක්ටිස් කරාම ඔබට හුරු වෙනවා. ටීචර් අපි අවුරුදු කීපයක විතර ඒ කියන්නේ කීයක විතර අපි මේ ප්‍රැක්ටිස් එක කරන්නේ අවුරුදු කීපයක පාස් පේපර්ස් ගන්න ඕනද? සාමාන්‍යයෙන් අපි කියනවා අවමය අවුරුදු 5කවත් කරන්න කියලා. හැබැයි අවුරුදු 10කට වගේ යන්න පුළුවන් නම් අපිට ඉතා වටිනවා. ඒත් එක්කම not only the past papers සජිනි. Model papers are also very useful and helpful. ඒ කියන්නේ අපි past papers ම කියලා හිතන්න ඕනේ නැහැ දරුවනේ ගොඩාක් model papers තියෙනවා. දැනට ඔබ දන්නවා අපේ ඉන්ටර්නෙට් එකට එහෙම ගියාම ඕන තරම් අපිට model papers තියෙනවා. මේකේ ස්ටෑන්ඩඩ් එක ගැන worry වෙන්න එපා. මොන ස්ටෑන්ඩඩ් එක පේපර් එකක් වුණත් කරලා බලන්න. Every paper is a new experience. That's why. අපි හිතුවොත් නෑ අපි කරන්නේ western provincial papers විතරයි කියලා එහෙම ඕනේ නෑ සචින්. අපි ඕනම පළාතක ඕනම තැනක ඕනම කෙනෙක්ගේ model paper එකක් කරලා බලන්න not only the past papers. හොඳයි ගුරුතුමිය. බොහොම ස්තුතියි. එහෙනම් අද දවසේදී අපිට ඉංග්‍රීසි විෂය දාලා පොඩි දෙයක් අපි කියන්නම්. මෙන්න මේ vocabulary එක දරුවනේ ඔබට responsibilities, crowd, manage, debate, library, discipline, law, interesting, impose and vandalism ඔබේ පොතේ පළවෙනි පාඩමේ තියෙන වචන ටික පොඩ්ඩක් highlight කරලා අවධානය තියාගන්න ඔබේ vocabulary එකට. හොඳයි. එහෙනම් ඉතාම ස්තුතිවන්ත වෙනවා නිෂා රත්නායක ගුරු මහත්මියට කොළඹ 7 තර්ස්ටන් විද්‍යාලයේ ඉගැන්වීම සිදු කරන ඔබතුමියට බොහොම ස්තුතියි අද දවසේදී අපිත් එක්ක සම්බන්ධ වෙලා අපේ වැඩසටහනේ සම්පත්දායකත්වය දැක්වීම පිළිබඳව ආයුබෝවන් ඔබතුමියට ඒ වගේම ඔබටත් සුබ සතියක් ප්‍රාර්ථනා කරනවා නැවතත් එකතු වෙමු හෙට දිනේ ජාතික පාසල සමගින්